Welcome to Ceylon Geek Show YouTube channel. ඉතින් ඔන්න අද අපි කතා කරන්නේ WhatsApp status එකක් කිසිම app එකක් use නොකර download කරගන්න විදිහ. වීඩියෝ එකට යන්න කලින් පොඩි දෙයක් මතක් කරනවා. Ceylon Geek Show YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. subscribe කරපුවාම ඔයාලට එහා පැත්තෙන් bell icon එක පෙන්නයි. ඒක උඩ click කරලා all කියන ටික දාන්න. එතකොට ඔයාලට පුළුවන් අපි වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන් notification එක මාර්ගයෙන් ඔයා ගාවටම වීඩියෝ එක ගෙන්නගන්න. Ceylon Geek Show YouTube channel එකේ social media links පල්ලෙහා description එකේ දාලා ඇති. ඒ වලින් ගිහිල්ලා ඒවට join වෙන්න. හරි ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරි ඉතින් මම ඉස්සෙල්ලාම ඔයාලට ඩවුන්ලෝඩ් කරන්න යන ස්ටේටස් වීඩියෝ එක පෙන්නලා ඉන්නම්. ඔයාලා ඉස්සෙල්ලාම WhatsApp status download කරගන්න ඔයාලගේ file manager app එකට යන්න ඕනේ. මගේ Google Files එක තියෙන්නේ. ඉතින් ඒක open කරගන්නවා. ඊට පස්සේ මේකේ setting වලට යන්න ඕනේ. සමහර අයගේ වෙන තැනක මේක තියෙන්නේ. setting වල පල්ලෙහාට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ show hidden files කියලා. ඉතින් මේක tick එක on කරගන්න. tick එක on කරගන්නේ මොකටද කිව්වොත් ෆෝන් එකේ හයිඩ් වෙලා තියෙන ෆයිල්ස් මේකෙන් පෙන්නනවා. ඉතින් ඒකට තමයි මේ show hidden files කියන ටික එක on කරගන්න. ඊට පස්සේ මගේ internal storage එකට ගිහින් WhatsApp folder එක select කරන්න. ඊට පස්සේ media කියලා folder එකක් තියෙනවා. ඒක select කරන්න. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් dot එකක් එක්ක status කියලා තියෙනවා. ඉතින් ඒක උඩ ඔයා click කරන්න. මෙතෙන්ට තමයි අපි WhatsApp එකෙන් බලන හැම ස්ටේටස් එකම සේව් වෙන්නේ. ඔයාට ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ ස්ටේටස් එක මෙතන ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් ෆෝල්ඩර් එකක් හදලා ඒකට ස්ටේටස් එක මූව් කරගන්න. තව එක දෙයක් තමයි ස්ටේටස් එක මෙතන සේව් වෙලා තියෙන්නේ පැය 24ක් යනකම් විතරයි. ඒ කියන්නේ WhatsApp ස්ටේටස් එක දාපු එක්කෙනා දාපු වෙලාවෙ ඉඳන් පැය 24ක් යනකම් විතරයි. ඒ කියන්නේ WhatsApp එකකින් ස්ටේටස් එක අයින් වුණ ගමන් මෙතනොත් ස්ටේටස් එක අයින් වෙනවා. ඉස්සෙල්ල දෙයක් කියන්න බැරි වුණා. සමහර අයගේ හයිඩ් ෆෝල්ඩර් අන්හයිඩ් කරගන්නේ දකුණු පැත්තේ උඩ තියෙන ටික් තුන ඔබලා show hidden file කියන එක ඔබලා. හරි ඉතින් මම අන්ඩර්ලයින් කරපු වීඩියෝ එක තමයි දැන් අපි බලපු වීඩියෝ එක 3 minutes ago කියලා තියෙනවා. ඔයාලා දකින්න ඇති. ඉතින් දැන් මේ වීඩියෝ එක මගේ ගැලරියට මූව් කරගන්න යන්නේ. මගේ ගැලරියට සේව් වෙන ඒවා සේව් වෙන්නේ pictures කියන ෆෝල්ඩර් එකේ. ඉතින් pictures කියන එක select කරලා ඉතින් අලුතෙන් ෆෝල්ඩර් එකක් හදනවා WhatsApp status කියලා. download වෙච්ච ඒවා මූව් කරගන්න. ඉතින් ඔය විදිහට පුළුවන් WhatsApp status අපිට download කරගන්න. මේ වීඩියෝ එකේ අඩුපාඩු නොතේරුණ තැන් ඔයාලා කමෙන්ට් එකක් දාන්න යන්න. ඒ වගේම Ceylon Geek Show YouTube channel එක subscribe කරන්න. එතකොට ඔයාලට එහා පැත්තෙන් bell icon එකක් පෙන්නයි. ඒකට ඔයා all කියන ටික් එක දාන්න යන්න. එතකොට තමයි අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් notification එක මාර්ගයෙන් ඔයා ගාවටම වීඩියෝ එක ගෙන ගැනීමේ හැකියාව තියෙන්නේ. වීඩියෝ එක like කරන්න, තවත් කෙනෙක්ට දැනගන්න share කරන්න. social media වලට join වෙන්න පල්ලෙහා description එකේ link තියෙනවා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.